අයිබෝවන් ඉතින් අද අපේ චිත්‍රපටියට සහභාගී දරුවන් කේක් එකක් හැදුවා. ඒ කියන්නේ ටෝස්ටර් කේක් එකක් චිත්‍ර ඇඳලා ඉන්පස්සේ මෙයාලා කේක් එකක් හැදුවා. ඉතින් අපි චිත්‍ර අඳිනවා විතරක් නෙවෙයි අපේ පන්තියේ විවිධ ක්‍රියාකාරකම් කරනවා. ඉතින් මේ හරහා ඔවුන්ගේ එකමුතුකම තනිව එයාලා ඒ දේවල් සිදු කරන්නට පෙළඹීම, ඒ වගේම එයාලා ඒ අවශ්‍ය කරන දේවල් මොනවාද, මේ දේවල් ගැන සැලකිලිමත් වීම, මේ දේවල් හැමදේම මෙවැනි ක්‍රියාකාරකම් හරහා වර්ධනය වෙනවා. ඉතින් ඇත්තටම මම මෙයාලට කිසිදු උපකාරයක් කළේ නැහැ. මොකද ඇත්තටම එයාලගේ ඉදිරිපත් වීම, එයාලගේ උත්සාහය උනන්දුව තමයි දැක ගන්නට ඕනුනේ. ඇත්තටම ගොඩක් රසවත් කේක් එකක් හැදුවා. හැබැයි මේ ටෝස්ටර් කේක් එක ගැන මම දැනගත්තේ අද. ඉතින් මාත් එයාලගේ ඉගෙන ගත්ත දෙයක්. එයාලා හොඳින් ඒ උපකරණ හැසලවීම, මොකද මෙයාලා පුංචි දරුවන් ඒ හැමදේම හොඳින් කරා. පිරිසිදුවට හැමදේම හොඳින් කරා. ඉතින් ග්‍රෑම් 250 ගානේ එයාලා සීනි, බටර්, පිටි සමවගෙන, ඒ වගේම බිත්තර 5ක් ඒ සඳහා අරගෙන, ඒ වගේම එකට එකතු කරනවා මෙයාලා බේකින් පවුඩර්, ඒ දේවල් වගේම කලරින් මෙයාලා එකතු කරනවා. ඉතින් ගොඩක් රසවත් කේක් එකක් තමයි අවසානයේදී ලැබුණේ අපිට රස බලන්න.